ආයුබෝවන් සුබ දවසක්. ඔන්න ඉතින් තවත් පැකේජ් එකක් හදන ගමන් තමයි මේ වීඩියෝ එක දාන්නේ. අද දාපු විනාඩි කිහිපයකට කලින් දාපු වීඩියෝ එකක්. ටක් ගානකොට ඇනවුම් දාන අයට ඉතින් වාසි. ඔන්න ඉතින් මේ ප්‍රියංකා මිස් පාදුක්ක ඊයේත් පාර්සලයක් ගත්තා. ඔන්න අදත් මේ ආධුනික වගාකරුවන් ඇත්තටම හොඳ දේවල් තෝරගන්න. මොකද අපේ YouTube video බලලා බලලා එයාලා දාන ප්‍රමාණයට දන්නවා හොඳ පැල සෙට් එකක් දානකොට ඒ ටික ගන්න ඕන කියලා. ඔන්න ඉතින් අද දැම්මා විතරයි මේ ඩෙකෝරේට් ලිලි ලිවියම් ජගුවර් තියෙන හොඳම වර්ගවල පැල සෙට් එකක් ඔන්න මේ ඇනවුම දැම්මා. දාපු පමාවට වීඩියෝව ප්‍රියංකා මිස් පාදුක්කට යන පාර්සල් එක තමයි මේ හැදෙන ගමන් ඔයාලට වීඩියෝ දාන්නේ. බලන්නකො පැල ටික හරිම ලස්සන කියුට් පැල නේද? මේ ඔක්කොම හොඳ වර්ගවල පැල. දැන් මේ ජගුවර්, ෆැන්ටසි ලව්, කවාලි, සොලාරා, ට්‍රිලියන් රෙඩ්, ඇනොක්, නමෝරා, රේන්බෝ, බම්බිනෝ, ඒ වගේම බ්ලැක් වර්ග, මේ black, Malaysian black, fantasy love, vanilla, බම්බිනෝ, මේ කවාලි පැල, ලස්සන කවාලි පැල, ඒ වගේම මිල අධික. දැන් මේ ඩෙකෝ වයිට් මේ පැලේ වුණත් 1500ක් විතර වටිනවා. මොකද කාලෙකට කලින් ගස් දෙක 10,000 වගේ ආපු වර්ගවල ඇත්තෙම නෑ කාගේවත් ගාව. මේ ඩෙකෝ රෙඩ් එක, ඒ වගේම කැසෙකෝ පැල, සාමාන්‍ය ටෙක්ලා කැසෙකෝ කියන වර්ග හරි ලස්සන මල් කාලෙකට කලින් ආපු හැමෝම ගාව නැති විරල වර්ග මේ පැල. ඉතින් කැසෙකෝ ඇනොක් වල මිල ඔයාලා දන්නවා. පර්පල් ඇනොක් එක සාමාන්‍ය 2500ක් වගේ තනි මල එක්ක එනවා. ඉතින් මේ මල් ආසන්න පැල. ඒ වගේම මේ තියෙන්නේ මිස්ටික්. මිස්ටික් අන්කොමන් ඇපල් රෙඩ්, මේ වගේ ඇපල් රෙඩ් පැල. දැන් මේ තියෙන්නේ ෆැන්ටසි එකක්. ඉතින් ඔයාලට මිල අධිකම වර්ගවල පැල සෙට් එකක් තමයි මේ තියෙන්නේ. අද දාපු පැකේජ් එකේ පැල. ඉතින් දාන පමාවට ඇනවුම් කරා. ඔන්න ඉතින් මේ ඇපල් රෙඩ්, ඒ වගේම ජගුව ගොඩක් තියෙනවා මේකේ. ටිකක් වැඩිපුර ජගුව දැම්මා. ඒ වගේම සිසෝ පැල ඔයාලා අඳුරනවා සිසෝ පැල. ඔන්න සිසෝ තියෙනවා. ඒ වගේම මේ ඇන්තරිසියා පින්ක්, නමෝරා, සමෝරා, මේ සමෝරා, ඒ වගේම බම්බිනෝ, මේ වගේ වර්ග රැසකින් වටින පැල සෙට් එක. දැන් මේ බම්බිනෝ එක මල් ආසන්නයි. මෙයා උස යන්නේ නැති ගහක් නේ. ඉතින් ගොඩාක් ඉක්මනින් හඳ මහතයි. පැල ටිකක් බෝ කරගන්නත් පුළුවන්. දැන් මේ සිසෝ වුණත් එහෙමයි. සිසෝ වලත් හරි සරුයි. මේවා කට් කරන්නත් පුළුවන්. කට් මුල් බේරුණ පොඩි පැල. ඉතින් ඉක්මනින් පැල ටිකක් හදාගන්නත් පුළුවන්. මේ වගේ පැල සෙට් එකක් තමයි ප්‍රියංකා මිස්ට යන්නේ පාදුක්කට. ඔන්න එයාගේ පාර්සල් එක හදන ගමන් තමයි මේ වීඩියෝ එක දැම්මේ.